Hi everyone, welcome to Everywhere channel. Please like, subscribe, and press the bell button. Thank you. Hi everyone, welcome to Every View channel. අද lesson එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ what are the usage of count, count A and count blank function. Okay? ඒක describe කරනවා මම already table එකක් create කරලා තියෙනවා with fruit, location and a numbers එක. Right? මට මුලින්ම හොයාගන්න ඕනේ count function එක. Right? count එකේ මොනවද වෙන්නේ කියන තමයි අපි මුලින්ම ඉගෙන ගන්න යන්නේ. count function වලින් මොනවද වෙන්නේ? මම මොන හරි set of range, right? දැන් මම මේ set of range එකක් select කරනකොට ඒ set of range එකේ කොයි කොතනක හරි මොන cell එකකින් හරි මොන හරි numbers contain වෙලා තිබ්බොත් ඒ numbers වල total count එක දෙන්න එකකින් තමයි count function එකෙන් වෙන්නේ. ඔකේ අපි කරලා බලමු. equal count tab එක press කරලා මම bracket එක open කරගත්තා. මම entire table එකම select කරා. right? okay? මම bracket එක close කරලා enter කරොත් මට හොයාගන්න පුළුවන් මගේ entire table එකේ තියෙන කොතනක හරි numbers contain වෙලා මොන හරි cell එකේ numbers contain වෙලා තිබ්බොත් ඒකේ count එක තමයි අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. right? මට manually මේක check කරගන්න පුළුවන්. මම මෙතන තියෙන numbers ටික select කරන්න. select කරොත් මට මෙතන තියෙන total count එක මෙතනින් පල්ලෙහින් මට හොයාගන්න පුළුවන්. right? ඒක තමයි count function එක. ඊළඟ function එක තමයි count A function එක. count A function එකකින් වෙන්නේ දැන් මම මොන හරි set of range එකක් select කරනකොට ඒ set of range එකේ තියෙන cells වල මොනවා හරි contain වෙලා තිබ්බොත් ඒක letter වෙන්න පුළුවන්, numbers වෙන්න පුළුවන්, word වෙන්න පුළුවන්, ඒක doesn't matter. මොනවා හරි ඒ කියන්නේ මම select කරන range එකේ තියෙන cells non empty මොනවා හරි එකේ contain වෙලා තිබ්බොත් ඒකේ මොනවා හරි අඩංගු වෙලා තිබ්බොත් ඒ cells වල count එක තමයි මේ count A එකෙන් හොයන්නේ. right? අපි කරලා බලමු. equal count A open bracket මම entire table එකම select කරා. right? මම bracket එක close කරලා enter කරොත් මට මෙතන තියෙන total range එකේ මොනවා හරි cell එකක් empty නැත්නම් ඒ කියන්නේ total non empty cells වල තියෙන count එක හොයන එක තමයි මේ count එකකින් කරන්නේ. දැනට තියෙන්නේ 44යි. මම තව මොන හරි data එකක් add කරන්න. add කරොත් මගේ count එක වැඩි වෙනවා. ඒ කියන්නේ දැන් මගේ empty cell එකක් මම නැති කරගත්තා. මම දැන් මොන හරි record එකක් අඩු කරන්න. එතකොට මට තව empty cell එකක් වැඩි වෙනවා. එතකොට non empty cell එකක් අඩු වෙනවා. right? මේක තමයි count A වලින් කරන්නේ. count A වලින් කරන්නේ අපි select කරන range එකේ තියෙන cells වලින් මොන හරි contains වෙලා මොන හරි අඩංගු වෙලා තිබ්බොත් ඒකේ count එක හොයන එක තමයි count A එකෙන් කරන්නේ. right? ඊළඟ function එක තමයි count blank. count blank කියන්නේ count A එකේ opposite එක. ඒ කියන්නේ ඔයා මොන හරි set of range එකක් select කරනකොට ඒ set of range එකේ මොනවා හරි cell එකක් empty වෙලා තිබ්බොත් ඒ total empty cells වල count එක හොයන එක තමයි count blank එකෙන් කරන්නේ. right? okay අපි කරලා බලමු. equal count blank bracket එක open කරා. මම මගේ set of range එක select කරා. මම bracket එක close කරලා enter කරොත් මගේ set of range එකේ තියෙන total empty cells එක මට හොයාගන්න පුළුවන්. දැනට තියෙන්නේ empty cells 16යි. මම තව record එකක් delete කරොත් මට තව empty cell එකක් වැඩි වෙනවා. මම තව record එකක් වැඩි කරොත් මට දැන් empty cell එකක් අඩු වෙලා contain වෙලා තියෙන cell එකක් වැඩි වෙනවා. okay okay අපි අද ඉගෙන ගත්තේ what are the usage of count A, count and count blank කියන function එකෙන් තමයි වලින් මොනවද කරන්නේ කියලා තමයි අපි ඉගෙන ගත්තේ.
count වලින් කරන්නේ මොනවා හරි අපි set of range එකක් select කරනකොට ඒ select කරපු range එකේ මොනවා හරි cell එකේ numbers contain වෙලා තිබ්බොත් ඒ numbers වල count එක හොයන එක තමයි count function එකකින් කරන්නේ. count එකකින් කරන්නේ අපි select කරන range එකේ මොනවා හරි contain වෙලා තිබ්බත් ඒක number ද word ද letter ද අදාළනේ මොනවා හරි cell contain වෙලා තිබ්බත් ඒ කියන්නේ empty non empty cell එකක් තිබ්බොත් ඒ non empty cells වල count එක හොයන එකෙන් තමයි කරන්නේ count a function එකෙන්. අන්තිමට අපි ඉගෙන ගත්තා count blank. count blank function එකෙන් කරන්නේ අපි select කරන entire range එකේ මොනවා හරි cell එකක් empty නම් ඒ total empty cell එකේ cell එක හොයන එක තමයි count blank එකෙන් කරන්නේ. මම අද කියලා දුන්න දේවල් ඔයගොල්ලන්ට පැහැදිලි වෙලා ඇති කියලා මම හිතනවා. මොනවා හරි doubts තිබෙනම් මගේ YouTube channel එකේ comment කරන්න. Thanks for watching my video. Have a nice day. Bye. Thanks for watching my video. See you on next video. Have a nice day. Bye bye.